අයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ travel with chef YouTube channel එකට. මම අදත් මම රෙසිපියක් කරන්න ආවා. මේක ඇත්තටම මම කරන්නේ පොඩි තවමින්. මොකද පොඩි අය ගොඩක් ආසයි sausages bun කන්න. ඒක නිසා මම අද ඔයගොල්ලන්ට කියලා දෙනවා මේ කොහොමද මෙන්න මේ sausage bun එක ගෙදරදීම හදාගන්න විදිය. හරිම ලේසි. අපි බලමු මොනවද ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් මෙතන තියෙන පාම් පිටි කිලෝ එකක්. ඉතින් ඔයගලන්ට ඇත්තටම මේ රෙසිපි එකෙන් හරියට අඩක් භාගයක් හදන්න පුළුවන් කැමති නම් ග්‍රෑම් 500ක් අරගෙන මම මෙතන අරන් තියෙන්නේ කිලෝ එකක්. ඊළඟට ඒ වගේම තමයි මේකට අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකත් ඔයගලන්ට භාගයට ගන්න පුළුවන්. මේ ඔයගොල්ලෝ ග්‍රෑම් 500න් හදනවනම්. ඉතින් ඊළඟට මෙතන අපිට තියෙනවා ඊස් තියෙනවා. is 3 tablespoon. හැබැයි ඔයගොල්ලෝ මේ රස්න උෂ්ණාති කරාට ඉන්නව නම් මේක 2 table මේ 3 table අවශ්‍ය වෙන්නේ නැහැ. මේ සැහැඳි දෙකක් හොඳට ඕම ඇතියි. ඉතින් මම මෙහි ඉන්න නිසා මට මේකට අවශ්‍ය වෙනවා මේ 3 tablespoon එකක්වත්. මොකද නැත්නම් ඒක හරියට වෙන්නේ නැති නිසා. ඊළඟට මෙතන තියෙනවා මේ සැහැඳි දෙකක් ලුණු තියෙනවා. ඊළඟ මේ සැහැඳි හතරක් සීනි තියෙනවා. ඊළඟට බිත්තර සම්පූර්ණ බිත්තරයක් තියෙනවා. ඔයාලට කැමති නම් දෙකක් දාන්න පුළුවන්. දෙකක් දැම්මොත් තවත් රස වැඩි වෙනවා සහ soft වැඩි වෙනවා. ඊළඟට මෙතන තියෙනවා මාජරින් ටේබල් ස්පූන් 3ක්. ඉතින් ඔයගලන්ට ඒක මේ වැඩි කරන්නත් පුළුවන් ඕන නම් අඩු වුණත් ප්‍රශ්නයක් නැහැ. ඊළඟට මම මෙතන පාවිච්චි කරනවා bread improver කියන එක. ඇත්තට මේකෙන් කරන්නේ පිටිව මේ ඩෝ එක හොඳින් මේක පිපෙන්න සලස්සන සහ ඒකේ තියෙන හොඳටම තියෙන මේ පදම ඒක පුළුවන් තරම් soft කරන්න තමයි බලන්නේ. ඉතින් ඔයාලට මේ bread improver එක හොයාගන්න බැරි නම් ඔයගලන්ට පුළුවන් බොන පිටි කිරි පිටි තියෙනවනේ ඒ කිරි පිටිම ටේබල් ස්පූන් එකක් දාන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් මම මේක දැන් එකතු කරනවා මේ මුල්ම අපේ මේ වියලි ඉන්ග්‍රීඩියන්ට්ස් ටික. ඒ කියන්නේ dry ingredients එක මුලින්ම එකතු කරනවා. මම ඊළඟට bread improver එක මම මේ ඔක්කොම කිරිලා අරන් තියෙන ඒ නිසා මම ඒක පාටම එකතු කරන්නේ. ඉතින් මේ විදිහට ඒක කරලා අතින් ඉස්සෙල්ලා මේ විදිහට පොඩ්ඩක් කවලම් කරගන්න. මේ ටික ඔක්කොම කවලම් වෙන්න ඕන නිසා. ඊළඟට මම මාජරින් හෝ බටර් පාවිච්චි කරන්න පුළුවන් කැමති එකක්. ඊළඟට බිත්තරේ එකත් අපි මේ විදිහට කලම් කරගන්නවා. ඊළඟට අවශ්‍ය එක තමයි අපිට lukewarm water එක. ඒ රායි කියන්නේ රස්නේ මද රස්නේ වතුර. එතකොට ඒක උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් 37ක වගේ ප්‍රමාණයක තියෙන්න ඕනේ රස්නේ ගතිය. මොකද ඒක අපිට අවශ්‍ය වෙන රස්නේ වතුර මේ අපි දාන මේ ඊස්ට් එකේ ක්‍රියාකාරීත්වය වැඩි කරගන්න. ඉතින් නැත්තම් ඔක සීතල වතුර දැම්මොත් ඒකට මේ ඊස්ට් වැඩ කරන්නේ නැහැ. ඒ වගේම තමයි මේ පිටි එකත් හරියට ඩෝ එක මේ පිපෙන්නේ නැතු යනවා. ඒ ගැන මම පොඩි ඔකට විස්තර කරලා කිව්වේ ඒකයි. ඊළඟට අපි මේ වතුර ටික මේ විදිහට ටිකෙන් ටික එකතු කරගන්න ඩෝ එකට. මෙතන තියෙනවා මිලිලීටර් 600ක ප්‍රමාණය වතුර. මේක මේ විදිහට අපිට අනා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේක ටේබල් එකක් උඩින් දාලා ඒක හොඳට අනාන්න ඕන. අතර මේක ඔයගලන්ට පුළුවන් ඔයගලගේ වල මැෂින් එකක් තියෙනවා නම් ඒකට දාලා මේ අනා ගන්න පුළුවන්. නමුත් මම කාගෙත් පහසු වෙන්නේ මම අතින් අනලා පෙන්නන්නේ ඔයගලන්ට. කනන පදම දෙක වතුර හැම වෙලාවෙම මතක තියාගන්න මේ වගේ ඩෝ එකක් අනද්දී ටිකෙන් ටික එකතු කරන්න. එකපාරට වැඩි කරගන්න එපා. ඊළඟට මතක තියාගන්න මේ වගේ ඩෝ එකක් අනද්දී අපිට ඇත්තටම ග්ලව්ස් එකක් දාලා කරන්න බෑ. මොකද ග්ලව්ස් එකත් එක්ක පුදුම වදයක් විඳින්න වෙන්නේ. මොකද ග්ලව්ස් එකේ අන්තිමට කෑලි කැඩිලා මේ ඩෝ එකට මික්ස් වෙන්න පුළුවන්. ඊළඟට මතක තියාගන්න මේ පිටි අනද්දී කවදාවත් ග්ලව්ස් එකක් පාවිච්චි කරන්න හදන්න එපා. අන්ලස් ඔයගලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් නැත්තම් අපුලුවන් තරම් අතින් මේ විදිහට අත හොඳට පිරිසිදු කරගෙන හොඳට අනන්න. මොකද එතකොට තමයි මේක හරියට ඇනෙන්නේ. ඒකේ ආරක්ෂාවටත් හොඳයි. මොකද හදිස්සියෙන්වත් ග්ලව්ස් කැල්ලක් ගලවිලා ගියොත් නොදැනුණු විදිහට මේකේ තමයි තියෙන්නේ. ඉතින් මම මේක මේ බෝල් එක ඇතුළේ තියාගෙන ඇනුම ප්‍රමාණය ඇති දැන්.
දැන් මේ බලන්න මුකුත් නෑ පිටි. දැන් මම ටේබල් එකට දාලා මම මේක හොඳට අනනවා. මේක හොඳට පදම් වෙනකම් මේ මෝලිය හරියට එන්න ඕන. ඒ නිසා මම ටේබල් එකට මම දානවා. ඉතින් මේකේ පිටි පොඩ්ඩක් දාලා මේ විදිහට හොඳට අනා ගන්න. වතුර වැඩි කරගන්න එපා. විතර මට 600 ml වතුර අවශ්‍ය වුණාට මට එච්චරම ගියේ නැහැ. නමුත් ඕගලගේ පහසුව තමයි මම එහෙම කිව්වේ. හොඳට ඇනින්න ඕන. තෙත ගතියක් ආවොත් මත තියාගන්න පිටි පොඩ්ඩක් තිය පැත්තකින් මේකට එකතු කරන්න. ඉතින් මම හිතන්නේ මම දැන් විනාඩි 10කට කිට්ටු වෙන මේක හොඳට මේ ඩෝ එක හොඳට නීට් කරා. ඉතින් මම හිතන්නේ මේක දැන් ඇති වගේ. ඒවත් තෙත ගතියක් නැහැ. ඔයාලට පේන්නේ නැති මේ ඉතින් මෙන්න මේක තමයි හොඳට බලා ගන්න ඕනේ. මේ කැඩෙන්න බෑ මෙහෙම කරනකොට මේ කැඩෙන්න බෑ. කැඩෙනවා නම් තමයි ඇනෙන්න ඕන. ඉතින් මෙන්න මේක හොඳට ඇනලා තියෙන්නේ. ඔයාලට පේන්නේ නැති මේ සොෆ්ට් එකට තියෙනවා. දැන් මේක මේ විදිහට මේක මෙන්න මේ ගාන තමයි ඇනෙන්න ඕන. ගොඩාක් මේ වෙන්න බෑ. ගොඩාක් මේ බවුන්ස් බෑක් වෙන්න ඕන. ඒකද මේක දුවහම නැවත උඩට එන්න ඕන. ඒක තමයි හොඳ ඇනලා තියෙනවා. එහෙම එන්නේ නැත්තම් ඒ කියන්නේ තෙත ගතිය වැඩි. ඉතින් මේ වගේ ඩෝ එකකට අපිට ඕනේ මේක නැවත මේ හැකියාව තියෙන්න ඕනේ. ඒක තමයි ඔයාලට මේ මම පොඩ්ඩක් පෙන්නුවේ. ඉතින් දැන් මේක හොඳට මේක පිපෙනකම් මේ වගේ මේ ඩෝ එක දෙගුණයක් විතර විශාල වෙනකම් අපි දැන් මේක වහලා නැවත අර තින්න බෝල් එකටම දාලා අපි මේක හොඳට ක්ලීන් රැප් එකකින් වහලා අපි මේක පිපෙන්න තියෙනවා. ඉතින් තව පැයක් විතර යාවි. සමහරට ඒක පැය අතර තියෙන්නේ ඔයගොල්ලෝ මේක ඉන්න මේ උෂ්ණත්වය අනුව තමයි ඔයගොල්ලෝ වැඩ කරන සමහර සීතල රටකනම් ඊට වඩා පැය දෙකක් යන්න පුළුවන්. නමුත් ප්‍රශ්න මේ අධික රටක නම් ඔයගොල්ලන්ට හරි ඉක්මනින්ම මේක පිපෙන්න ගන්න. මේ පැයකට වැඩි තිබ්බා. ඔයගොල්ලෝ පේන්නේ නැති මම තිබිච්ච බෝල්ට වඩා මේක දැන් ලොකු වෙලා. ඉතින් මේක තමයි මේ ගානට තිබුණාම මේක ඇති. ඊට පස්සේ මේක මේ විදිහට අයින් කරලා අපේන මේක හොඳට පිපිලා තියෙනවා. දැන් මම මේක ග්‍රෑම් 100 බෝල් වලට කඩා ගන්නවා. ඔයගලන්ට ඕන නම් ග්‍රෑම් 81කට කඩන්න පුළුවන්. නැත්නම් ග්‍රෑම් 100කට කරන්න පුළුවන්. ඉතින් මේක කරන්න ඉස්සෙල්ලා අපි අතේ තෙල් පොඩ්ඩක් ගා ගන්න ඕනේ. මම තැලෙන නිසා. ඊට පස්සේ මේක ග්‍රෑම් 100 බෝල් වලට අපි කඩා ගන්නවා. කඩාගෙන මේ වගේ මේ විදිහට මේක බෝල් කරගන්න. මේ අල්ල උඩ තියලා මේකෙන් මේ විදිහට බෝල් කරන් පස්සේ මේ විදිහට බෝල් එක එනවා. ඔයාලට පේන්නේ නැති හරි පැහැදිලි. ඉතින් මෙන්න මේ වගේ බෝල් එකක් තමයි හැදෙන්න ඕනේ. ඊට පස්සේ ඒක කරලා අපි තෙල් ගාගත්ත තැටියක මේ විදිහට අපි තියා ගන්නවා. ඒ වගේ තවත් කීපයක් මේ වගේ මේ බෝල ටික හොඳ තියන් ග්‍රෑම් 100ට වැඩි යන්න එපා. අඩුවෙන් මේක නැත්තම් විශාල වෙනවා. ඊට පස්සේ වතත් මේ විදිහට එහෙම කරන්න. ඉතින් මේ විදිහට අපි ඔක්කොම බෝල ටික හදාගමු. ඉතින් ඔයාලට පේන්නේ මම මේ ඔක්කොම බෝල කරගත්තා. දැන් මේ වගේ තෙල් පොඩ්ඩක් උඩින් ගන්න. ඒ ගන්න හේතුව තමයි මේක වේලෙන්න නිසා සමහර අය පිටිත් දාන උඩින් එහෙම තියනකොට නමුත් මම තෙල් පොඩ්ඩක් ගන්න. එතකොට මේකම මේ වේලෙන්නේ නැහැ. ඊට පස්සේ මේකත් විනාඩි 45ක් පැය භාගයක් විතර මේක නැවතත් මේක හොඳට මේ ක්ලීන් රැප් එකකින් කවර් කරලා නැත්තම් ඔයගොල්ලෝ වීල රෙදි කැල්ලකින් කමන්නේ හොඳට මේක මේ වේලෙන් දෙන්නේ නැතුව මේක වහලා තියන්න පුළුවන් ඔයගොල්ලන්ට. තියලා මේකත් හොඳට මේ වගේ දෙගුණයක්වත් මේක හොඳට පිපෙන්න ඕනේ. පිපුණාම තමයි අපි සොසේජස් එක දාලා මේක හදන්නේ. ඉතින් මේක මේ විදිහට තියලා ඉන්න මේක පිපෙන්න. ඉතින් මම කලින් හදාගත්ත බෝල ටික දැන් මේ ඔක්කොම මේ විදිහට හොඳට පිපිලා තියෙන්නේ. දැන් බලන්න මේකට එක මතක තියාගන්න ඔයගොල්ලෝ මේ වගේ බෝල කරද්දී මේ ගැප් එක තියාගන්න ඕනේ. දැන් පොඩ්ඩ එහෙම වුණාම පිපෙනකොට මේකට ගෑවෙන්න බලන්න. මේ පේන්නේ මගිත් එකක් මේ ගෑවිලා තියෙන. මේ වගේ දෙන්න එපා. පුළුවන් තරම් ගැප් එක තියාගන්න. ඉතින් දැන් මේ වගේ මේ ගන්න පිපිලා තියෙන්නේ. දැන් මම දැන් මේ වගේ ගන්නවා මේ විදිහට. ඉතින් දැන් මේක මේ විදිහට අපි තුනී කරගන්නවා. තුනී කරගන්නකොට අපේ සොසේජස් ටික මේ ලෑස්තිය තියෙනවා. මම පෙන්නන සොසේජස් ටික මේවා අපි කලින් තම්බා ගත්ත සොසේජස් තමයි මේ පාවිච්චි කරන්නේ. මොකද අමුව පාවිච්චි කරන්න එපා. මේ
කලින් තඹගත් එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේක අපි හරි ගස්ස ගන්න. මේ වගේ බෝඩ් එකක් උඩින් තියලා මේ වගේ දිගට හදලා මේක එළියට පොඩ්ඩක් පනින්න ඕනේ. එතකොට තමයි ඒකේ පේන්නේ හැමෝටම. ඒ තියලා මෙහෙම මේකෙන් අදින්න මෙතනින් ඇදලා මේ විදිහට මේ පුඩින් මේ වගේ රෝල් කරලා ගන්න. රෝල් කරාම මෙන්න මේ විදිහට එනවා. දැන් ඔයාලට පේන්නේ නැති නේද? ඒ වගේ මම තව එකක් ඔයාලට පෙන්නන්න. මෙන්න මේ විදිහට පේන තියෙන මොකද ඇතුලේ තියෙන සොසේජස් එක කියලා පේන්නත් තියෙනවනේ. ඒකයි. මේක දැන් ඇත්තටම මේක ගොඩක් පිම්බිලෙන්නේ. මෙන්න මේ ගානට තිබුණා මැටි. මතක තියාගන්න මෙන්න මේ නැවෙන තැන අනිවාර්යයෙන්ම මේ යට තියෙනවා. ඒක උඩට මෙහෙම තියන්න එපා. නැත්තම් හරි කැතයි කෙලියට පනිනවා. ඉතින් මේ විදිහට තියන්න. තියලා ඊට පස්සේ අපි තෙල් ගාගත්ත මේ වගේ oven එකට දාන tray එකකින් අපි මේක මේ විදිහට තියනවා. මම තව එකක් මේ විදිහට බලන්න පෙන්නනවා. ඒක පුළුවන් තරම් තුනී කරලා මෙන්න මේ විදිහට ගන්න. මේක මේ පැත්තෙන් මහතර ගන්න පොඩ්ඩක්. ඒ අරගෙන ඒක මේ විදිහට තියන්න. කියලා. යෝගේ බෝල කන්ට්‍රි මේක හරිම ලේසි තිනේ. බලන්න මේ කැඩෙන්න විදියක් නෑ. මේක හරියට පිපිලා තියෙනවා නම් මේ විදිහට මේක පුරා ලස්සනට ගන්න එක. ඒකවල මම පෙන්නන්නේ ඒකයි ගන්න විදිය. ඉතින් හරි පැහැදිලි ඇති. ඉතින් මේ වගේ ඔක්කොම ටික මේ විදිහට හදාගන්න. ඉතින් මම මේ විදිහට ඔක්කොම හදාගත්ත පේලියට ලස්සන තියාගත්තා. මොකද ગેප් එක අපි තියාගන්න නිසා. දැන් මේකත් තව විනාඩි 15ක් 20ක් විතර මේ විදිහට පිපෙන්න තියෙනවා. පිපුණන් පස්සේ අපි ඊට පස්සේ මේක එක් කොෂ්යක් උඩින් ගාලා අපි කැමති ටොපින් එකක් උඩින් දාන්න පුළුවන්. කවුරුහරි පෙන්නන්න මම මොනවද දාන්නේ කියලා. තව පොඩ්ඩක්. අපේ නැති මේක දැන් හොඳට පිපිලා තියෙන්නේ. දැන් මම මේකෙන් මේ බිත්තර සාරුවක් මේ විදිහට ගන්නවා. ගන්නකොට හොඳට ගන්න මේක. මේක හොඳට පිපිලා තියෙන්නේ. මේ වගේ හොඳට ගන්න. ඒ ගාලි වෙලා ඊට පස්සේ අපි උඩින් මමත් දානවා මේකට පොපි සීඩ්. එහෙම නැත්නම් ඔයාලට පොපි සීඩ් හොයාගන්න බැරි නම් නැත්නම් ඔයාලට දාන්න පුළුවන් තල ඇට. ඕක නැත්නම් මේ විදිහට නිකන් තියන්න පුළුවන්. ඉතින් අර පොඩි වෙනසක් තියෙන ළමයින්ට මේ පාට වෙනස්. ඉතින් මේ තියෙන පොපි සීඩ් දැන් මම මේකෙන් තමයි මම අද මේකට දාන්නේ උඩට. මේක ලස්සනට මේ විදිහට. ඔයාලා දැකලා ඇති මේක තියෙනවා. ඒත් එකම ඔයාලට ඕන තල ඇටක් තියෙනවා. මම තල ඇටක් දාන්න පුළුවන්. ඉතින් මේ තියෙන තල ඇට මම තල ඇටක් දානවා. තමට කැමති එකක් දාන්න පුළුවන්. ඉතින් මේවා නැත්තම් මේ මුකුත් නැත්තම් නිකන් තියන්න පුළුවන්. ඉතින් මේකට උෂ්ණත්වය කලින් ප්‍රීහීට් කරපු ආවන් එකේ අංශ 170 උෂ්ණත්වයකට විනාඩි 20ක් 25ක් අතර තියෙන්න ඕන. හැබැයි මතක තියාගන්න ඉතින් ඒක හරියට මේ කුක් වෙලා තියෙන්න ඕන. ඉතින් සමහර ආවන් එක වෙනස් වෙනවා. මගේ ආවන් එකත් එක්ක මම මේ බල්ල තමයි ඔයගලන්ට කියන්නේ. ඔයගලගේ ආවන් එකට වඩා වෙනස් වෙන්න පුළුවන්. නැත්නම් ඉක්මනින් හැදෙන්නත් පුළුවන්. ඉතින් මම මේක දැන් ආවන් එකට දාලා ඔයගලට පෙන්නන්න. ඔයගලට පේන්නේ නැති මේ පේන්නේ හොඳට කුක් කරලා තියෙන්නේ. දැන් මේක රෙඩි වගේ. දැන් මම මේක එළියට ගන්නවා. ඔයගලට පේන්නේ නැති මම මේ දැන් මේ බේක් කරගත්ත එක. ඒක වෙනස ඔයගලට තේරෙන්නේ නැති මේ පොපි සීඩ් දාපු එක. මේ එතන දැන් ඊළඟට තියෙන්නේ මේ තල ඇට දාපු එක. ඒ විදිහට ලස්සනට වාන් හරි ඒක කෙනෙකුට දැක්කම කන්න ආස හිතෙන විදිහට තමයි මේක තියෙන්නේ. ඒ විදිහට ඔයගලන්ට හදාගන්න පුළුවන්. ඉතින් කොහොමද මේ try කරලා බලන්න. මේක සාමාන්‍යයෙන් ඔයගලන්ට රැට හදලා තියලා උදේට පොඩි තැනට මේ ඉස්කෝලේ ගෙනියන්න දෙන්න පුළුවන්. නැත්නම් උදේ හදන්න වෙලාවක් නැහැ මේක. පොඩි වෙලාවකට ඒ නිසා. ඉතින් මේක හදලා බලලා දෙන්න පොඩි තැනට රස බලන්න. ඉතින් අද ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ සොසේජ් බන්නේ හදාගන්න කියලා. ඉතින් හරි ලේසි. මම හිතනවා ඔයගොල්ලෝ මේක හරි පිළිවෙලට බලාගත්ත කියලා. ඉතින් ඔයගොල්ලෝ හදන්න. හදලා අපිට කමෙන්ට් එකක් දාන්න සුපුරුදු බලදී travel beach Facebook page එකට දාලා මොනවද ගැටලුවක් කරනවා කියන්න මම කියලා දෙන්නම් ඔයගොල්ලන්ට. ඊළඟට ඔයගොල්ලන්ගේ රෙසිපි එක අපි මේ වීඩියෝ එකේ පහලින් නැති එකකින් බලා ගන්න පුළුවන්. හරියට මේ තේරෙන්නේ නැති මේකට quantity එක. ඉතින් මම හිතනවා නැවතත් අලුත් වීඩියෝ එකක් හම්බෙන්න තුරු ගිහින් එන්න. සුබ දවසක්. ආයුබෝවන්.